අර දොර කඩාගෙන, බන්ධනාගාර දොර කඩාගෙන ඇතුලේ ඉන්න උන් ටික එළියට එන්න හදනවා. දැන් තොපි කියන්නේ එහෙම වාතාවරණයක් ඇතුලේ පොලිස් නිලධාරීන්ට දොර ගාවට ගිහලා පිරිත් කියන්න කියලාද? බන්ධනාගාර නිලධාරීන්ට, පොලිසිය මහත්වරුන්ට, ත්‍රිවිධ හමුදාවේ රණවිරුවන්ට, STF එකට ඩබල් සැලියුට්, ඩබල් සැලියුට්. නියමයි. අයබෝන් මචන්ලා. මීගමුව බන්ධනාගාරයේ සිදුවීම. දැන් මචං මේ සිදුවීම සමස්තයක් හැටියට ගත්තාම මේක මාර පාඩුවක් නේ. රැඳිවියන් 20ක් නැති වෙලා තියෙනවා. බන්ධනාගාර නිලධාරීන් 8 දෙනෙක්. දැන් අද උදේත් එක නිලධාරියෙක් නැති වුණා. නිලධාරීන් 8 දෙනෙක් නැති වෙලා තියෙනවා. බන්ධනාගාරයේ ගන්න දෙයක් නෑ. ඒක සුන්නත් දූලි කරලා විනාශ කරලා දාලා තියෙන්නේ. ඒ කියන්නේ මේ සමස්තයම මචං ලොකු පාඩුවක්. හැබැයි මේ පාඩුව ඇතුලේ වාසි කෑල්ල මොකද්ද කියලා හොයනවා සමහර සෙට් එකක් උන්ට දේශපාලනය කරන්න. සමස්තේ පාඩුවක්. ඒ සමස්තේ පාඩුව ඇතුලේ Tamanට වාසි කොටස මොකද්ද? අන්න ඒ වාසි කොටස හොයනවා දේශපාලනය කරන්න. එහෙම වාසි කොටස හොයාගෙන යද්දි මචං මුන්ට අහුවෙනවා වාසි කොටසක්. මොකද්ද? ඒ තමයි අර පොලිස් නිලධාරියෙක් ඇවිල්ලා බන්ධනාගාරේ දොරේ හිලෙන් T56 එකක් දාලා වෙඩිල්ලක් තියනවා. අන්න අහුවෙනවා වාසි කොටස. දැන් අහනවා කවුද එහෙම වෙඩි තියන්න අණ දුන්නේ? ඈ කොහොමද එහෙම වෙඩි තියන්නේ? ඒක රබර් බුලට්ද? එහෙම වෙඩි තියන්න පුළුවන්ද? කවුද මේක පිටිපස්සේ ඉන්නේ? අන්න දැන් වාසි කෑල්ල අහුවෙලා. මං කියන්නේ මචං බන්ධනාගාර නිලධාරීන් දෙන්නෙක් වෙඩි වැදිලා මැරිලා තියෙන්නේ. එතකොට අපිට අනුමාන කරන්න පුළුවන් අනිත් නිලධාරීන් 6 දෙනාට ගහලා මරලා තියෙන්නේ. මේ කෑම අරගෙන ආපු නිලධාරීන්. ඈ යකෝ අර දොර කඩාගෙන බන්ධනාගාර දොර කඩාගෙන ඇතුලේ ඉන්න උන් ටික එළියට එන්න හදනවා. දැන් තොපි කියන්නේ එහෙම වාතාවරණයක් ඇතුලේ පොලිස් නිලධාරීන්ට දොර ගාවට ගිහලා පිරිත් කියන්න කියලාද? මචං හිතලා බලපල්ලා. ඒ කියන්නේ තමන් එක්ක එකට අවුරුදු ගාණක් වැඩ කරපු තමන්ගේ සහෝදරයෝ, තමන්ගේ අයියලා, තමන්ගේ මල්ලිලා ටික ලේ පෙරාගෙන බන්ධනාගාර දොරෙන් එළියට එනවා මචං. ඈ තමන් එක්ක එකට කාපු බීපු මිනිස්සුන්ගේ බොඩීස් ටික, මල කඳන් ටික බන්ධනාගාර දොරෙන් එළියට එනවා මචං. මේ දේවල් ඇස් දෙකට දැක දැක, ඇස් දෙකට දැක දැක බන්ධනාගාර නිලධාරීන්, පොලිස් නිලධාරීන්, STF එක හමුදාව ඉවසීමෙන් බලාගෙන හිටියනේ මචං ඇතුළට යන්නේ නැතුව. ඇයි? ඇයි? උන් ගාව වෙපන් තිබුණ නැද්ද? ඈ නිලධාරීන් ගාව වෙපන්ස් තිබුණා, යුද ටැංකි තිබුණා, හෙලිකොප්ටර් තිබුණා. ඕන්නම් තියන්න තිබ්බ ඇතුළේ ඉන්න උන්ට පෙනේරයක් වෙන්න. එහෙම කරේ නෑ මචං. තමන් එක්ක එකට කාපු බීපු තමන්ගේ සහෝදරයා වගේ හිටපු නිලධාරීන්ගේ බොඩීස් ටික තමන් ළඟට එනකොටත් ඉවසීමෙන් බලාගෙන හිටියා. එහෙම බලාගෙන ඉඳලා තමන්ට අවස්ථාවක් ලැබුණු තැනදී තමයි බන්ධනාගාර දොරෙන් ඒ සෙට් එකම ඇතුළට ගියේ. මචං බන්ධනාගාර නිලධාරීන්ට පොලිසිය මහත්.